අලුත් අවුරුද්දේ මේ අපේ පළවෙනි වීඩියෝ එක. මම ඔබට මේ සුබ වෙන්න කියලා නෙවෙයි කියන්නේ. මම කියන්නේ මේ අවුරුදු සුබ කරගන්නේ කොහොමද කියලා ඔබ හිතන්න ඕනේ කියලායි. දැන් ගෙවිච්ච අවුරුද්දේ ඔබේ තිබුණු සැලසුම් යම්කිසි බලාපොරොත්තු ඉෂ්ට වුණාද කියලා ඔබ මොහොතකට හරි හිතුවද? ඇත්තටම අපි අලුත් අවුරුද්ද සුබ වෙන්න කියනවට වඩා මේ අවුරුද්ද සුබ කරගන්නේ කොහොමද කියන එකයි සැලසුම් කරගන්න ඕනේ. විශේෂයෙන්ම ඕගොල්ලන්ගේ බලාපොරොත්තු අලුත් වැඩ කටයුතු ඉලක්කයන් ජය ගන්න කොහොමද වැඩ කරන්න ඕනේ කියන එක හිතන එක හුඟක් වැදගත්. අවුරුද්දේ තියෙන දවස් 365යිනේ. ඒ දවස් 365නොත් සාමාන්‍යයෙන් අපේ නින්දට දින 90ක් 100ක් වැය වෙනවා. එතකොට ඉතිරි වෙන දවස් 265න් අනිකුත් අවශ්‍යතාවලට දවස් 10ක් 15ක් වැය වුණාම අපිට වැඩ කරන්න ඉතිරි වෙන්නේ සාමාන්‍යයෙන් දින 250ක් වගේ කාලයක්. ඉතින් මේ පුංචි කාලය තමයි ජීවිත කාලයටම අපිට අවුරුද්දකින් ඉතිරි වෙන්නේ. එන්නේ මේ කාලයේදී ඉස්සරහදී අපි කරන්න ඕනේ මොනවද කියන එක හරියාකාරයට වැඩදායක විදියට කරන්න සැලසුම් කරගන්න ඕනේ. මම හිතන විදියට ඔබ හැම දිනෙකම නිකම් බලාගෙන හිටියොත් අපිට මේ දේ ඉෂ්ට වෙයි කියලා ඒක කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ. ඒ හින්දා ආරම්භයේ ඉඳලම සංවිධානාත්මකව සැලසුම් සහගතව මේ ඉලක්කයන් මම සපුර ගන්න ඕනේ. එතෙමකට හිතන්න පුළුවන් මම මේ අවුරුද්දේදී මගේ උපාධිය අවසන් කරගන්නවා. මම මේ අවුරුද්දේදී අලුත් රැකියාවක් හොයා ගන්නවා. මම මේ අවුරුද්දේදී නිවසක් තනා ගන්නවා. මම මේ අවුරුද්ද ඇතුළත විවාහ වෙනවා. මේ ගැන හිතමින් කල්පනා කරමින් කටයුතු කරන්න නැතුව ක්‍රියාශීලීව වැඩ කටයුතු සැලසුම් කරමින් කටයුතු කරොත් මම විශ්වාස කරන්නේ ඔබට අවුරුද්ද සුබ වෙන එක අනිවාර්යයෙන්ම වෙනවා. ඒ නිසා සුබ වෙන්න කියලා කිය කිය ඉඳලා හරියන්නේ නැහැ. ඒක සුබ කරගන්න අපි අපිම වග බලා ගන්න ඕනේ.